අද අපි කතා කරමු කොහොමද මේ විදිහට මේ බොක්ස් 4 දාලා මේ විදිහට hover effect එක හදන්න කියලා. ඕකේ අපි වීඩියෝ එකට යමු. හරි මේ වීඩියෝ එකට ගියට පස්සේ ඔයාලට පේනවා ඇති මේ විදිහට මේ වෙබ්සයිට් එකට ගියට පස්සේ ඔයාලට පේනවා ඇති මේ විදිහට බොක්ස් 4ක් තියෙනවා. බොක්ස් 4 මේ විදිහට hover කරද්දී මේ විදිහට ඇතුලේ rating එකයි star mark එකයි මේ විදිහට view details කියන එකයි hover කරද්දී මේ board එක පාට වෙලා තියෙනවා. අපි මේක කොහොමද අපේ වෙබ්සයිට් එක හදන්න කියලා කතා කරමු. ඕකේ මේ විදිහටම අපිට මේක කරන්න තියෙනවා. අපි කලින් කතා කරා HTML ස්ට්‍රක්චරල් වීඩියෝ එකේ කොහොමද අපි මේක කඩා ගන්න, කියන්නේ div ටික හරියට කඩා ගන්න කියලා. මේකෙත් මම කරන්නේ මේ විදිහට සම්පූර්ණ div එකක් මේ විදිහට තියෙනවා. ඒ div එක මම කඩා ගන්නවා මේ විදිහට කෑලි 4කට කඩා ගන්නවා මුලින්ම. ඒක මම කරන්න අපේ කෝඩ් එකට යනවා මේ විදිහට. කෝඩ් එකට ගිහිල්ලා කෝඩ් එකට ගිහිල්ලා අපේ ඩොකියුමන්ට් එකේ මේ විදිහට අපිට එන්න ඕන මේක පහලින්, ඒ කියන්නේ මේ සෙන්ටර් වෙච්ච භාගයකට යටින්. ඒ හින්දා මම මෙතන දා ගන්නවා boxes කියලා දා ගන්නම්. දැනට නැත්තම් දා ගන්නම් listing page කියලා, listing කියලා දා ගන්නම්. listing movies කියලා වගේ දා ගන්නම්. movies මම මෙතන දා ගන්නවා main wrapper එකක් දා ගන්නවා. මම කලින් කතා කරා වගේ listing main wrapper දා ගන්නවා. ඒක ඇතුළේ වල පේන ඇති මේ විදිහට කැලි 4කට කැඩිලා තියෙනවා. ඒක ඇතුළේ මම දා ගන්නවා single movie card කියලා දා ගන්නවා. ඊට පස්සේ ඒ විදිහට 4කට කැඩිලා තියෙනවා මේ විදිහට. ඔයාලට පේනවා ඇති ඒක ඇතුලේ image එකක් තියෙනවා. ඊට පස්සේ ඒක ඇතුලේ ඔයාලට පේනවා ඇති යටින් title එකයි year එකයි පෙන්නනවා. ඒ හින්දා මම මේකේ දා ගන්නවා උඩින්ම div.image area කියලා දානවා. මෙතන තමයි image එක මේ අපි දාන්නේ. ඊට පස්සේ යටින් ඔයාලා දැකලා ඇති footer එකේ movie එකේ name එකයි year එකයි දාලා දෙන්න. එතකොට මම මෙතනින් දා ගන්නවා ඒකට span tag එකක් දා ගන්නවා. class එක මම දා ගන්නවා ඒකට name කියලා, movie එකේ name එක. එතකොට මම මේක දැනට අපේ මේ තියෙන name එකම මේක මම ගන්නම්කෝ. එතෙන්ට ගිහිල්ලා මම මේ නම මම දැනට ගන්නම් අපේ එකටත්. එතකොට මේ විදිහටම අපිට මේක එනවා. මම මෙතන ගිහලා ඉන්ස්පෙක්ට් කරලා මේ නම අරන් අපේගේ නම විදිහට දා ගන්නවා. ඊට පස්සේ තව එකක් දා ගන්නවා span එකක්. ස්පෑන් එක දා ගන්නවා මේක year එක 2021 එකේ තමයි මූවී එක මේ විදිහට දා ගන්නවා. එතකොට ඔයාලට මෙතන මොකුත් දැනට පෙන්වන්නේ නැහැ. මේ විදිහට year එක දාගත්තා. ඊට පස්සේ ඔයාලට පේන ඇති ඒක ඇතුලේ තියෙනවා මේ විදිහට නමයි මේ කැටගරි එකයි මූවී එකේ රේටින් එකයි ස්ටාර් මාර්ක් එකයි තියෙනවා. අපි දැනට ඉස්සෙල්ලාම අපි මේක මේ UI එක හදලා ඉමු. මම ඒ විදිහට මම මේක දැනට තියෙන image එකත් මම මේ විදිහට hover කරලා එයාලගේ තියෙන image එක මම මෙතනින් ගන්නම්. දැනට මෙයාලගේ තියෙන මේ image එක මම මේකම copy කරලා මම දැනට දා ගන්නම්. මම download කර ඉන්නේ නැහැ. මොකද ඔයාලා දැනට මම දන්නවා download කරගන්න. ඊට පස්සේ මම මේක මෙහෙම copy කරලා මේකෙන් 4ක් දා ගන්නවා යටට. ඒ කියන්නේ 1 3 4යි. එතකොට ඔයාලා මෙන්න මේ විදිහට 4ක් පෙන්නනවා. මේක වෙනස් වෙන්න ඕන නම් මම දැනට මේ එකම layout එකේ තියෙන මම මේක මේ විදිහට මෙහෙම දැනට යටට එන්නේ. මම මේක UI කරද්දී කියලා දෙන්න. හරි ඕකේ. ඔයාලට පේන්නේ නැති මේක මේ විදිහට අර විදිහටම center වෙලා තියෙනවා 90ක් ගිහිලා තියෙනවා. එතකොට මම කරන්නේ මේකට ගිහිල්ලා මේ listing main wrapper කියන එක මම මෙතනින් ගන්නවා. එතකොට මම කෙලින්ම මේක මෙතනින් පහලට ගිහිල්ලා ඩොට් දාලා මේකේ මෙතන මම ගන්නවා main body wrapper කියන එකේම listing එක ගන්නවා. මම අර දිගේ ඔක්කොම දාන්නේ. මේක position relative කරලා මම අතෙන්ට after එකක් දාපු හින්දා z index එක මම මෙතන ready කර ගන්නවා. දෙකක් වගේ. එතකොට ඔයාලට පේනදී මේ විදිහට උඩට වෙනවා. එතකොට මේකේ width එක වෙන්න ඕනේ 90ක් දාලා අපි කලින් කරා වගේ width එක 90යි. එතකොට margin එක වෙන්න ඕනේ 0 auto. එතකොට ඔයාලට පේනවා ඇති මේ විදිහට එලා පේනවා. ඊට පස්සේ උඩින් යටින් ඔයාලට පේනවා ඇති උඩින් යටින් කියන වටේනොත් gap එකක් තියෙනවා. ඇත්තටම උඩින් යටින් මම දැනට ඉන්න ඔක්කොම වටේම wrap වෙන්න ඕනේ ඉන්න මම මෙතන padding එක 40ක් වගේ දැනට දා ගන්නවා.
මේ විදිහට. එතකොට ඔයාලට පේනද මේ වටෙන්ම මේ විදිහට එනවා. ඊට පස්සේ ඔයාලට පේනදී ඒක ඇතුලේ තියෙන ඒවා, ඒ කියන්නේ මේ දාන හැම එලිමන්ට් එකක්ම මේ විදිහට මේ බොක්ස් එක දිගට එන්න ඕනේ. එතකොට ඔයාලා දැනට මම දන්නවා ඒකට දාන්නේ ඩිස්ප්ලේ ප්ලෙක්ස් කියන එක. ඩිස්ප්ලේ ප්ලෙක්ස් දානවා. එලයිමන්ට් අයිටම් එක මම දානවා එලයිමන්ට් අයිටම් එක මම දැනට දානවා සෙන්ටර්. එතකොට ඔයාලට පේනවා ඇති මේ විදිහට එනවා. sorry. ඊට පස්සේ අපිට ඕනේ ඒක ගානට බෙදා ගන්න. ඒකට අපි දානවා justify content space between කියලා. එතකොට ඒක ඒ ගානට ඒ විදිහට මේ විදිහට ඒ කියන්නේ මේ විදිහට ගානට බෙදෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති මේක ගත්තට පස්සේ මේ ඉමේජ් එක වටේට පේනවා බෝඩ් එක. ඒක අපි හදාගන්නේ මෙතන මේ කොපි කරගත්තා. ඒක ඇතුලේ තියෙන මේකේ තියෙනවා අපි සිංගල් කාඩ් කියන එකේ ඒක ඇතුලේ සිංගල් කාඩ් කියන එකේ ඉමේජ් ඒරියා කියන එකට තාමත් දැන් දාන්න හදන්නේ. ඒකේ තියෙන ඉමේජ් ඒරියා කියන එකට මම දානවා බෝඩ් එකක්. එතන තියෙන පික්සල් 3ක විතර බෝඩ් එකක් වගේ මම තමයි අපි දැක්කේ solid එක. ඒක කලර් එක වෙන්න ඕනේ සුදු කියලා. එතකොට ඔයාලා මෙතන පේනවා ඇති අපිත් ඒ විදිහට මෙතන ඔයාලට පේනවා පොඩි බෝඩ් රේඩියස් එකක් මෙතන තියෙනවා. ඔයාලට මෙතන zoom කරොත් මේ පේන ඇති චූටි රේඩියස් එකක් මෙතන තියෙනවා. ඒකත් අපි දාන්න ඕනේ ඉන්න. මෙතන දානවා බෝඩ් රේඩියස් එක දානවා පික්සල් 3ක වගේ රේඩියස් එක. එතකොට ඔයාලට පේනවා ඇති අපේ එකෙත් මේ විදිහට පොඩි බෝඩ් එකක් එනවා. ඊට පස්සේ ඒක හරි. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති එතනින් පස්සේ පොඩි මාජින් බොටම් එකක් තියෙනවා මෙතන. ඒ හින්දා මම මෙතන දාගන්නවා මාජින් බොටම් එක 5px වගේ දාගන්නවා. ඒ කියන්නේ පික්සල් 5කට චූටි ගැප් එකක් තියෙන්නේ, ලොකු ගැප් එකක් නැහැ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන zoom out කරගන්න මෙතන name එක තියෙනවා, EA එක තියෙනවා. එතකොට මෙතන අපිට name එක තියෙනවා. හැබැයි EA එක චූටි මේ font size එක පොඩ්ඩක් අඩුයි. ඒ හින්දා මම මෙතන කරන්නේ මේ single card එකේ මෙතන ගිහිල්ලා span තියෙන ඔක්කොම span tag ටික display block කරනවා. අනිවාර්යෙන් span tag ටික එකක් ඒ කියන්නේ එකක් ඉවරුන ගමන් අනිත් එක තමයි වදින්නේ සාමාන්‍යයෙන්. ඒ හින්දා මම span tag එක block කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේක අපි name කියලා දාගත්තා. මෙතන ඔයාලට පේනවා ඇති right click කරලා බලන්න පුළුවන්. මෙතන අපි මෙතන ඉන්ස්පෙක්ට් කරොත් මෙතන පේනවා ස්පෑන් එකේ name එක කියන එක මෙතන ඔයාලට පේනවා බෝල්ඩ් වෙලා තියෙන්නේ. ඒකට අවං කරන්නේ මෙතන ස්පෑන් එකේම මෙතන දානවා dot name. මොකද ඒක ක්ලාස් එකක්. ඒ ස්පෑන් එකේම කියන තමයි අපි මෙතන ස්පේස් නැතුව නිකන් එතනම dot එක දැම්මේ. ඒකෙම name එක ක්ලාස් එක name කියන එක සමාන වෙන එකට font weight එක මම කියනවා bold වෙන්න කියලා. මම මෙතන බෝල්ඩ් කියලා දාන්නම් මේ විදිහට. එතකොට ඔයාලට මෙතන පේනවා ඇති මේ විදිහට බෝල්ඩ් වෙලා තියෙනවා. මෙතන මේ අපේ ක්ලාස් එක මිසින් වෙලා මේ විදිහට බෝල්ඩ් වෙලා තියෙනවා. ෆොන්ට් සයිස් එක චුට්ටක් පොඩි වගේ. ඒක මම දැනට මෙතන ෆොන්ට් සයිස් එක මම දැනට දෙන්නම්. ෆොන්ට් සයිස් එක 16යි px වගේ මම දැනට දෙන්නම්. 16 තමයි දැනටමත් තියෙන්නේ. sorry font weight එක කියලා වැදුනේ. font size එක 16 වගේ දෙන්නම්. 16 තමයි දැනටමත් තියෙන්නේ. ඔව් මම ඒක දැනට කරගන්නම් 14 වගේ. font size එක 14 වගේ තමයි. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති ඒකෙම date කියන එක ඊටත් වඩා මේකෙම date කියන එක date නෙමෙයි අපි දාගත්තේ ඒක නම දාගත්තේ class name එක දාගත්තේ year කියලා. year එක තියෙනවා. year එක font size එක font size එක 12යි px වගේ තමයි තිබ්බේ. මේ විදිහට දාගන්න. ඒකේ color එක හැබැයි මේ විදිහට වෙලා තියෙන්නේ. මම හින්දා ඒ color එක දාගන්නවා. color RGBA මෙන්න මේ විදිහට මොකක් හරි කලර් එකක් මම දැන් දාගන්නවා. ඒ කලර් එක පේන්නේ වට මෙතනින් ගිහිල්ලා කලර් එක මෙතනින් ඇඩ්ජස්ට් කරගන්නත් පුළුවන්. නැත්නම් යාළගේ තියෙන කලර් එක කොපි කරලා දාගන්නත් පුළුවන්. මම දැන්ට මේ කලර් එක හොඳයි කියලා හිතන ඉඳලා මම මේ කලර් එක කොපි කරලා මේ විදිහට දානවා. අපි දැන් මෙතන හිතෙන විදිහට තමයි මේක හදන්නේ. හැබැයි මෙහෙම නෙමෙයි වල වෙබ්සයිට් ඩිසයින් කරනකොට මම මෙතනින් වල CSS ID එකක් ගන්න විතරයි මේක කරන්නේ. ඉස්සරහට මම කියලා දෙන්නම් කොහොමද ඇත්තටම මේකේ හරියටම පික්සල් ගන්න අරන් මේ ඩිසයින් එක කරන්න කියලා. ඒ හින්දා අනිවාර්යෙන් මේක ගැන වැඩි වොරි වෙන්න එපා.
මේක දැන්ට අපි මේ ඇහැට පේන විදිහට තමයි කරන්නේ. මම ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද පික්සල් පර්ෆෙක්ට් විදිහට ඩිසයින් එක ගහන්න කියලා. දැන්ට මම මේක ඔක්කොම මේ ඇහි පේන විදිහට තමයි හදාගෙන යන්නේ. හරි ඕකේ. මෙතන තව එකක් ඔයාලට පේනද මේ බෝඩ් එක අපි දැම්මට වඩා පොඩ්ඩක් ලොකුයි. එතකොට මම දාන්නේ මම මෙතනින් ගිහලා බෝඩ් එක පොඩ්ඩක් මෙතන අපි දැම්මේ කීයද බෝඩ් එක 3යි දැම්මේ. මම මෙතන 5ක් වගේ දාගන්නවා. දාගෙන ගිහිල්ලා මේක සේව් කරගෙන අපේ වෙබ්සයිට් එකට ගිහලා බලනවා. හරි ඒක ඕකේ. එතකොට මෙතන තියෙනවා මේක හරි මේක හරි. ඔයාලට පේන්නේ නැති මෙතනින් මේ දෙපැත්තෙනුත් පොඩි ගැප් එක මේ ඉර ගන්න දෙපැත්තෙනුත් පොඩි ගැප් එකක් තියෙනවා. එතකොට මම මේක කරන්නේ මෙතන ගිහිල්ලා සිංගල් එකට මම මෙතන පැඩින් එකක් දීලා බලනවා. මේ විදිහට මෙතනින් සිංගල් කාඩ් එකට අපි මෙතනින් කතා කරා. මෙතන සිංගල් කාඩ් එකට අපි දැන් මුකුල් ලියලා නැහැ. මම සිංගල් කාඩ් එකට පැඩින් එක පොඩි නියටිනීමට ඕනේ දෙපැත්තෙන් පික්සල් 25ක විතර ගැප් එකක් දෙන්න කියලා මම කියනවා. එතකොට බලමු අපේ මේක හරියට වැඩ කරනවද කියලා. මේ විදිහට එනවා. තව ප්‍රශ්නයක් තියෙනවා. මෙතන width එක කියන්නේ ඉමේජ් එකේ width එක එයාගේ අදාළ width එකට ගිහින් තියෙනවා. ඒ හින්දා මම ඒක ඇතුලේ තියෙන මේ image area කියන එකේ width එක ඒ දාන div එකේ width එකට යන්න කියලා මම දෙනවා. ඒ කියන්නේ image එකේ width එක 100%ක්. ඒ කියන්නේ වටේ wrapper එකේ තියෙන width එකට යන්න කියලා තමයි මෙතනින් කියන්නේ. එතකොට මම මෙතන කියලා save කරලා පස්සේ ඔයාලට පේනවා ඇති අර කලින් තිබ්බ issue එක හරි. ඒ කියන්නේ මෙතන මේ ඔයාලට මෙතන පේනවා ඇති. මෙතන මම එක කමෙන්ට් කරන්නම්. මෙන්න මෙතන මේ edge එකටම ගිහිල්ලා තියෙනවා. මෙතන ඔයාලට පේනද මේ board එකෙනුත් මෙහෙට පැනලා තියෙනවා. එහෙම වෙන්න බෑනේ. ඒ ඩිසයින් එක මෙතන තියෙන මේ ලස්සනට මෙතන මේ gap එකත් එකයි මේ gap එකත් එකයි මේ gap එකත් එකයිනේ. එතකොට අපේකෙත් එහෙම ඉන්න ඕනේ. එතකොට මෙහෙම පැනලා තියෙන හින්දා ඒ image එකේ width එක හරියට set වෙලා නැති. ඒ කියන්නේ දාන image එකේ size එක ගන්න හින්දා තමයි එහෙම වෙලා තියෙන්නේ. මේ විදිහට හදා ගන්නවා. එතකොට ඊළඟ එක තමයි අපිට තියෙන්නේ මේ hover කරනකොට මේ board එක කොළ පාට වෙනවා. ඒකට අපි කරන්නේ මෙතන බෝඩ් එකනේ වෙනස් වෙන්නේ. ඒ හින්දා ඔයාලට මතක ඇති ට්‍රාන්සිෂන් එක මෙතෙන්ට අපි කලින්ම දා ගන්නවා. නැත්නම් අපිට කෙලින්ම එනවා. ඒ හින්දා ඔයාලා කලින් මතකනේ මේක දැම්මා. ඊට පස්සේ මෙතන ඔයාලා දා ගන්නවා image area කියන එක නෙමෙයි. අපිට ඕනේ මේ මුළු කාඩ් එක ඕනේ. ඒ කියන්නේ මෙන්න මේක හරි. මේක ප්‍රශ්න නැහැ. මේක හව කරනකොට ඉන්නේ. මේ කාඩ් එක විතරයි හව කරනකොට ඉන්නේ. එහෙනම් image card කියන එක මේ කාඩ් කියන එක හව කරද්දී ඒ කියන කාඩ් එක හව කරද්දී ඒකේ තියෙන බෝඩ් එක අපි දැන් ඒකටනේ දැම්මේ. බෝඩ් එකේ කලර් එක මට වෙනස් වෙන්න කොළ පාටට ට්‍රාන්සිෂන් එකකුත් පොඩි ට්‍රාන්සිෂන් එකකුත් එක්ක කියලා මම මෙහෙම දාලා මම මේක සේව් කරගන්නවා. ගිහිල්ලා අපේකට ගිහිල්ලා බලනවා. ඔයාලට පේන්නේ නැති මෙන්න මේ විදිහේ පොඩි ට්‍රාන්සිෂන් එකක් එක්ක එනවා. ඔයාලට මේ ට්‍රාන්සිෂන් එක අයින් කරලා පෙන්නන්නම්. මේක නිකන් කනට ගැහුවා වගේ එකපාරට වෙනවා. ඔයාලට පේන්නේ නැති මේ ඩොක් ගාලා එනවා කලර් එක. හව කරපුවම ඉක්වන්ට එනවා. ඒක zoom කරලා මම පෙන්නන්නම් ඔයාලට. මෙහෙම එනවා. ට්‍රාන්සිෂන් එකේ වෙනස තමයි මම මෙතන දාලා සේව් කරනවා. දැන් සේව් වෙලා තියෙන්නේ. උඹ බලන්න මේ ස්මූත් එකට ඒ කලර් එක එනවා. ඒතර පිළිවෙලයි වැඩි. ඔයාලට මේ විදිහට පේනවා ඇති. හරි. ඊළඟ එක තමයි මෙන්න මේ hover effect එක. ඔයාලට පේනවා ඇති මේ hover effect එක. මේක කරන්නේ ඉස්සල්ලාම අපි මෙතනට ගිහිල්ලා හදා ගන්නවා. ඉස්සල්ලාම මේ ඉස්සල්ලාම පේන මේ view එක ඉස්සල්ලා හදා ගන්නවා අපි. ඒ කියන්නේ මේක ඉස්සල්ලාම අපි ගිහිල්ලා මේ view එක හදා ගන්නවා. ඒ image එක text එක ඇතුළේ. එතකොට අපි කරන්නේ මෙතන මම මේක wrap කරලා දාගත්ත එකයි. මේක මම ඉස්සරහට position absolute කරන්න හිතාගෙන ඉන්නවා. ඒ හින්දා මම මේක දානවා hover card කියලා දාගන්න. ඒ කියන්නේ ඒක ඇතුළේ දාම පේ ඔක්කොම එන hover card එක එන්නේ. එතෙන්ට අපිට එනවා star mark එක එනවා. මම කලින් star එක link කරගත්තා. ඒ හින්දා මම මෙතෙන් දාගන්නවා star icon එක. ඊට පස්සේ වලට මෙතන පේනවා ඇති යටින් පේනවා rate එක font එකේ. ඊට පස්සේ මම ඒකට දාගන්න span එකක් rate එක දාගන්නවා 6.3 10න් 6.3ක් වගේ කියලා තමයි 6.8ක් කියලා තමයි මේකේ පෙන්නන්නේ. මම මේක මෙහෙම දාගත්තා. ඊට පස්සේ තව span එකක් දාගන්නවා. ඒකේ තියෙන්නේ crime drama ඒ කියන්නේ category එක. ඊට පස්සේ මම ඒකට දාගන්නවා ගිහිල්ලා class එකක් දාගන්නවා. cat කියලා මම දාගන්නම් දැන්ට category කියන්නේ. ඒක දාගන්නවා. නෑ මම මේකට div එකක් දාගන්නවා. මොකද ඒක ඇතුලේ මම span එකක් use කරන්න හිතාගෙන ඉන්නවා. cat කියලා category ඇතුලේ ගොඩක් තියෙන්න පුළුවන් හින්දා span දාගන්නවා. මම මෙතන span එකක් දාගන්නවා. ඊට පස්සේ මෙතන ඇතුලේ තියෙන මෙයාලගේ මේ crime කියන එක crime ඊට පස්සේ ඒකම ආයි copy කරලා
මෙතන දාගන්නවා ඩ්‍රාම කියන එක මේලක තියෙන කැටගරි ඩ්‍රාම මේ විදිහට දාගන්නවා දාලා යටින් ඔයාලට පේනවා තව ලින්ක් එකකුත් තියෙනවා ඒ ටැග් එකක් තියෙනවා මම ඒක දාගන්නවා read more කියලා read more කියලා දාගන්නවා මෙතන තියෙන view details කියලා ඒක දාගන්නවා මම මෙතෙන්ට view details කියලා දාගන්න D capital මේ විදිහට දාගන්න. ඔයාලට පේනවා ඇති අපේකට ගියාම මෙන්න මේ විදිහ එන කැතට පේනවා. අපි දැන් ඒක ඉස්සලාම ස්ටයිල් කරගන්නවා. මම ඒක ඇබ්සලූට් කරගන්න ඕනේ හින්දා ඒක ඇතුළෙම වැඩ ටික ඔක්කොම වෙන්න ඕනේ හින්දා මම මේ image area එකෙන් ගිහලා ඉස්සලාම position relative කරගන්නවා. ගිහිල්ලා ඒක ඇතුළේ තමයි ඔක්කොම තියෙන්න ඕනේ. ලස්සනට height එකයි ඔක්කොම වෙලා ඔයාලට මෙතන පේනවා ඇති. මේක ඇතුළේ hover card hover card එකේ ඔය කතන්දර ඔක්කොම වෙන්න ඕනේ. එතකොට මම මෙතන දානවා ඒක ඇතුලේ තියෙන hover card එක මෙතනින් දානවා position absolute වෙන්න කියලා දානවා. මම මේක දැන්ට මම මේක side එක දානවා. ඔයාලට එතකොට බලා ගන්න පුළුවන් මෙතන. මම මේක zoom කරගන්නවා. zoom කරගත්තොත් පේනවා. මොකද්ද කරන්නේ? zoom out. මම මෙහෙම zoom out කරගන්නම් දැන්ට නිකන් rough idea එකක් ගන්න. එතන ඇබ්සලූට් කරගත්තා. ඊට පස්සේ මම මෙතන දාගන්නවා බෑග්ග්‍රවුන්ඩ් කලර් එක. බෑග්ග්‍රවුන්ඩ් කලර් බෑග්ග්‍රවුන්ඩ් කලර් ගන්න පුළුවන්. බෑග්ග්‍රවුන්ඩ් එක දාන්න පුළුවන්. මම දැන් කලර් කියලාම දාන්න. කලර් එකක් ට්‍රාන්ස්පේරන්ට් දානවා නම් අපිට පුළුවන් RGB යූස් කරන්න. මම මේක ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද අපි කරන්නේ කියලා. එතකොට ඔයාලට පේනවාද මෙතන පොඩි ඔපැසිටි එකත් එක්ක තමයි කලර් එක ආවේ. ඊට පස්සේ height එක මම දෙනවා 100% යන්න ඕනේ ඒක. ටෙක්ස්ට් එක සෙන්ටර් වෙන්න ඕනේ. ඇතුලේ තියෙන හැම ටෙක්ස්ට් එකම සෙන්ටර් වෙන්න ඕනේ. and width එක යන්න ඕනේ 100% යන්න ඕනේ විදිහට. ඊට පස්සේ ඒක ඇතුලේ තියෙන SVG icon එක මේක SAS වල යූස් වෙන්නේ. මේක SAS ලියවන ඉක්වන්ට ලියන්න පුළුවන්. මම SAS ගැන ඉස්සරහට වීඩියෝ එකකින් කතා කරන්න. ඊට පස්සේ hover card එකේ SVG එක ෆිල් කරනවා මං කලර් එකකින් අපේ normal කලර් එක. ඊට පස්සේ width එක දෙනවා 20px height එක දෙනවා 20px වලට එහා පැත්තේ පේනවා ඇති ඔක්කොම. margin 0 auto දෙනවා. දැන් සෙන්ටර් වෙලා තියෙන්නේ. මොකක්ද තව වෙන්න ඕන නම් කියලා තමයි ඒක දෙන්නේ. ඊට පස්සේ මේක දෙනවා hover card එකේම. ඊට පස්සේ මම මෙතන දෙනවා රේට් එක අපිට ඩොට් රේට් මෙතන ගිහිල්ලා එතන දෙනවා මාජින් බොටම් එක 20ක් දෙනවා. හැම එකෙම මේ විදිහට එන්න ඕන හින්දා. ඊට පස්සේ ක්‍රයිම් කියන එක කියන්නේ කැටගරි සෙට් එකක් මෙතන රේට් නෙමෙයි. එතකොට මම දැන් මේ කැට් කියලා දාලා තියෙන දැන්ට මම ඒක කොපි කරලා ඒකෙත් මාජින් බොටම් එක මම දෙනවා 20ක්ම දෙනවා. ඊට පස්සේ ඒක ඇතුලේ තියෙනවා ලින්ක් එක අපිට වෙන්න ඕනේ. මේක ඇතුලේ තියෙනවා ඒ ටැග් එක text decoration අපිට ඒ කියන්නේ underline මුකුත් ඕනේ නැහැ. text decoration නම් padding එක වටේට padding එකක් ඕනේ. මම දාගන්නවා දැන්ට 10යි px වගේ. ඊට පස්සේ දාගන්නවා background එක දාගන්නවා දැන්ට මේ පාට. ඊට පස්සේ text එකේ color එක ඒක වෙන්න ඕනේ white. මම දාගන්නවා white මේ විදිහට. ඊට පස්සේ පොඩි border radius එකක් තියෙනවා pixel 3ක විතර. මම ඒක දාගන්නවා මෙතෙන්ට ගිහලා 3px කියලා මේ විදිහට. font weight එක පොඩ්ඩක් bold වෙලා තිබ්බා. ඒකේ මම දැක්කා font weight එක bold කියලා මේ විදිහට දාගන්නවා. padding එක දෙපැත්තෙන් තව චුට්ටක් වැඩි වෙන්න ඕනේ. ඒකට මම කරන්නේ උඩින් යටින් 10ම තියලා මෙතන දෙපැත්තෙන් පොඩ්ඩක් 20ක් වගේ දානවා. එතකොට මෙතන ගිහිල්ලා ඔයාලට පුළුවන් මේක display block කරන්න පුළුවන්. අපේ ක්‍රයිම් කියලා තිබ්බ එක. ඊට පස්සේ මුළු අපේ ඔය මුළු ඒ කියන්නේ මේ ඇතුලේ තියෙන ඔක්කොම ටෙක්ස්ට් එක වෙන්න ඕනේ සෙන්ටර් වෙන්න ඕනේ. ඒ කියන්නේ උඩින් ඉඳන් යටට එන්න ඕන. ඔයාලට මෙතන මම මේක ලොක් කරලා මෙතන පෙන්නන්න. මේ විදිහට තමයි දැනට එන්නේ. ඔයාලට මෙතන පේනවා ඇති. මේ විදිහට සෙන්ටර් වෙලා තියෙන මේ ටික. එතකොට මම ඒකට කරනවා මේ ලේසි ක්‍රමයක් තියෙනවා. මෙතන මේ font size එකත් තාරිය ලොකු කරලා font weight එක වැඩි කරමු. එතකොට මම මේක ලොක් කරගන්න. hover card එකේ SVG rate මේකට මම දානවා font size එක 20යි
ෆොන්ට් වේට් එක දානවා බෝල්ඩ් විදිහට. මේ විදිහට හරි ඕකේ. මම ඒකම කොපි කරලා දානවා අපි මේකට කැටගරි වලටත් එන්න ඕනේ කියලා. හරි. ඒක ඕකේ. ස්ටාර් මාක් එක බලමු. ඒක ඕකේ. හරි අපිට දැන් මේ සෙට් එකම මේ විදිහට සෙන්ටර් වෙලා ඉන්නවා. කියන්නේ උඩින් වැටුණු ලස්සනට වෙන්න ඕනේ. ආවයට තව ප්‍රශ්න තියෙනවා. මෙතන පේනවා ඇති මේ ස්පේස් එක තව චුට්ටක් වැඩි කරගමු අපි මෙතනත්. මේ මෙතන හරියට වෙලා නැහැ. ඒ කියන්නේ කැට් කියන එකේ ඇතුළේ තියෙන ස්පෑන් sorry සාස්මයි මට ලියවෙන්නේ. මෙතන ගිහිල්ලා මේකේ ස්පෑන් එකේ ඩිස්ප්ලේ බ්ලොක් කරමු. හේතුවක් වෙන්න පුළුවන් මෙතන යට පැඩින් එක සෙට් වෙන්න මාජින් බොටම් එක සෙට් වෙන්න නැතේ එක මදි වගේ මම මෙතනට 40ක් වගේ දාගන්නවා දැන්ට sorry රේට් එකට දාගත්තා මෙතන මම දාගන්නවා 40ක මේ විදිහට දාගන්නවා හරි ඊට පස්සේ මට මේක සෙන්ටර් වෙන්න ඕනේ හින්දා මම කරන්න හදන්නේ පොසිෂන් රිලේටිව් කරලා මේ පොසිෂන් ඇබ්සලූට් කරලා මේ දාලා තියෙන ඇතුලේ තියෙන ඔක්කොම කන්ටෙන්ට් එක උඩිනුයි යටිනුයි සෙන්ටර් කරන්න. ඒකට මම ඔක්කොම කට් කරලා දාගන්නවා div එකකට wrap කරගන්නවා. center content කියලා මම දැන්ට දාගන්නවා. center content ඒක ඇතුළට දාගන්නවා. මේක center content කියලා දාගෙන මම මේක copy කරලා මේක ගිහිල්ලා hover card එකේ මෙතන මම දැනට මේක absolute නේ තියෙන්නේ. ඒ හින්දා අහපුව ආයෙක අපි relative කරන්න ඕනේ නැහැ. මොකද ඒක ඇතුළෙත් ආයෙ අපි absolute ගහන හින්දා ඒක automatically ඒක ඇතුළේ තියෙන absolute එකත් ඒකටම සෙන්ටර් වෙනවා. එතකොට මම මේක පොසිෂන් ඇබ්සලූට් කලින් වාට මතක ඇති টොප් එක 50ක් කරා ට්‍රාන්ස්ෆෝම් තව මේකට ක්‍රමයක් තියෙනවා. මේක තමයි ලේසි ක්‍රමය අපිට හැමතිස්සෙම හැම බ්‍රවුසර් එකෙම වැඩ කරන x නෙමෙයි sorry y එක x කියන්නේ ඔයාලා දන්න x and y එක මේ ඔහොම උඩට යටට යන එක තමයි y කියන්නේ. මෙහෙම දෙපැත්තට horizontal යන එක තමයි x කියන්නේ. එතකොට මම මේක -50ක් 150ක් කරනවා. එතකොට ඔයාලට පේන්නේ නැති මේ විදිහට උඩින් වලට සෙන්ටර් වෙලා තියෙන. හැබැයි මෙතන පොඩ්ඩක් මෙහෙට වෙලා තියෙන්නේ. ඒක වෙනස් කරගන්න අපි කරන්නේ මෙතෙන්ට width එකක් දෙනවා. ඒ කියන්නේ අපිට මේක width එක 100% යන්න කියනවා අපි. එතකොට මෙන්න මේ විදිහට ගානට මේක සෙන්ටර් වෙලා පේනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේක හැමතිස්සෙම ඇවිල්ලානේ තියෙන්නේ. අපිට මේක ඕනේ නැහැ. ඒ හින්දා අපි මුලින්ම කරන්නේ මෙතෙන්ට ගිහිල්ලා opacity එක opacity කියන්නේ පේන එක බිඳුවක් කරනවා. ඊට පස්සේ visibility එක ඒ කියන්නේ visibility කියන්නේ අපිට පේන එක opacity එක වගේම තමයි visibility එක hidden කරනවා. එතකොට ඔයාලට පේන ඇති මෙතන hover කරාට මොකුත් වෙන්නේ නැහැ. අරකට ගියා. එතකොට අපිට ඕනේ මේක hover කරාදින් තමයි ඒක එන්න. එතකොට අපි කරන්නේ මේ card එකේම එතකොට අපි මෙතන ඔයාලා මතක ඇති අපි දැම්මා මෙන්න මෙතන image area එක hover කරද්දි ඔයාලට පේන ඇති. එතකොට ඔයාලට මෙතන පුළුවන් image area එක hover කරද්දි image area කියන්නේ මෙන්න මේකනේ. අපි දැන් image area කියන එක ඇතුළේනේ මේක දාලා තියෙන hover card එකක්. එතකොට ඔයාලට පුළුවන් මේක hover කරනකොට ඒක ඇතුළේ තියෙන ඕන එකකට මොකද්ද වෙන්න ඕනේ කියලා දෙන්න. හැබැයි මේක hover කරනකොට උඩ තියෙන එක මොකද්ද වෙන්න ඕනේ කියන එක කරන්න බෑ. ඔයාලට පුළුවන් මේ image area එක hover කරනකොට ඒක ඇතුළේ තියෙන එක මොකද්ද වෙන්න ඕනේ කියන එක තමයි දැන් මම කරන්න හදන්නේ. එතකොට මම කරනවා image area කියන එක hover කරද්දී ඒක ඇතුලේ තියෙන class name එක මෙන්න මේක opacity එක මම opacity 0 කරපු ඉන්න මම මෙතන opacity එක 1 කරන්න ඊට පස්සේ visibility එකත් visible කරන්න කියනවා. අන්න හරි. මේ ආවේ reload වෙලා නැහැ. මේ විදිහට මෙහෙම එන ගන්නවා කියනවා. ඔයාලට තේරෙන්නේ නැති. මෙතනට ඔයාලා දාන්න ඊළඟට transition එක. එතකොට ඒක transition වෙන එක. ඒ කියන්නේ වලට මොකද්ද වෙන්න ඕනේ කියන එක all කියලා දාලා 0.3යි මම ඒක තමයි common transition එක. හොඳ transition ඒ කියන්නේ හොඳ timing එක ඒක තමයි. ඒකම copy කරලා දානවා. අපි උඩින් දාගත්තා visibility hidden කරපු මෙන්න මේකට. ඊට පස්සේ වලට පේනද මෙන්න මේ විදිහට smoothly එනවා. ඊට පස්සේ වලට මෙතන පේනද ඒක okay. මෙන්න මේ විදිහට එනවා. ඒක okay. වලට පේනද මේ button එක යට ඉඳන් තමයි උඩට එන්නේ. ඔයාලට තේරෙන්නේ නැති. මුලින්ම යට තියෙන්නේ hover කරනකොට තමයි උඩට එන්නේ opacity එකත් එක්ක. එතකොට මෙතන ඔයාලට කරන්න තියෙන්නේ ඒකේ තියෙන බටන් එක ඔයාලා මුලින්ම ගිහිල්ලා මෙන්න මේ A කියන එක ඔයාලා මෙතන මෙහෙම කරන්න. මේක position relative දාගන්න. එතකොට ලේසි. position relative දාලා bottom එක -100ක් විතර දෙන්නකෝ. ඕකේ. ඊට පස්සේ ඔයාලට මෙතන මම save කරලා පෙන්නන්නම් හේතුව එතකොට ඔයාලට පේන මෙන්න මේ යට තියෙන. ඒ කියන්නේ hover කරපුවාම යට තියෙන. ඔයාලට ඕනේ මේ යට තියෙන එක හිමීටම උඩට එන්නනේ. එතකොට ඔයාලා කරන්නේ
මෙතන බොටම් එක සීරෝ වෙන. එතකොට hover card එකේ A කියන එක මම මෙතෙන්ට hover card එකේ A කියන එක. එතකොට අපි මෙතන දාගත්තනේ hover card එක මොකද්ද වෙන්න ඕනේ කියලා. එතකොට ඊළඟකේ වෙන්න ඕනේ ඒ hover card එකේ A කියන එක බොටම් එක මම මයිනස් නේ දැම්මේ. ඒක 0 කරන්න. ඒ කියන්නේ යට ඉඳන් උඩට 0 වෙන්න. මෙහෙම යට ඉඳන් උඩට තිරෙන්නේ. දැන් මෙතන වලට පේනදී යටට පැනලා එකපාරටම අතෙන්ට එනවා. ඒක හදාගන්නේ මෙහෙමයි. දන්නවා. දැනටපන් තෙන්ට ගියා. ට්‍රාන්සිෂන් එක මේකට ඇඩ් කරා. බටන් එකට දාපුවත් ට්‍රාන්සිෂන් එක ඇඩ් කරා. එතකොට වලට පේනදී මෙන්න මෙහෙම එන යට ඉඳන් එන්නේ. ඒක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මෙතන දාගත්ත -c -50ක් වගේ දාගන්න. ඒක ඔයාලගේ අයිඩියා එකක්. ඒ කියන්නේ ඔයාලට හිතෙන විදිහ. නිකන් මේකත් වැඩි වගේ කියලා හිතනවා. තව නිකන් ඔයාලට අඩු වැඩි කරලා මෙතෙන් හදාගන්න පුළුවන් මේ විදිහට. මෙහෙම හදාගන්න පුළුවන්. එතකොට හරි මේකත් මේක විදිහම තමයි අපේ මේකෙත් එනවා. ඔයාලට තේරෙන්නේ නැති මේ යාළගේ view එක මේ අපේ view එක. තේරෙනවද? ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේක එකක් අපි හදාගත්තා. ඒක ඕකේ. image area කියන එක මම ඒක දැන්ට මේ විදිහට image area එක ඇතුලේ තමයි මේ set එකම තියෙන්නේ. මේක copy කරගත්තා. මෙතන මේ හැම එකටම image area එකට යටි මම දැන් දාන්න හදන්නේ image area කියන ඇතුළට. ඊට පස්සේ වලට පේනන්නේ හැම එකෙම මේ විදිහට වැඩ කරනවා. ඕකේ අදට වීඩියෝ එක එච්චරයි. අපි ඉස්සරහට තව කතා කරමු. ඒකම කොපි කරලා යටට මේ විදිහට දාන්න තියෙන එක ලොකු දෙයක් නෑ. අදට වීඩියෝ එක මෙච්චරයි. හොඳයි කියලා හිතනවා ලයික් එකක් දාන්න. අනිවාර්යයෙන් යාළුවන්ට මේක යූස්ෆුල් වෙයි කියලා හිතනවා නම් ෂෙයා කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඕකේ. එහෙනම් ඔයාලට සුබ දවසක්.